අර අර මොකද්ද තිබ්බේ අර කියුබ් එකක් අර මෙහෙම කරකවන කියුබ් එක මොකද්ද නම? රූබික් කියුබ් ද මොකද්ද අර තිබ්බේ? ආ, රූබික් කියුබ් එක. රූබික් කියුබ් එක. දැන් මං දැක්කම යාළුවෙක් කියනවා එයාලා ඉස්කෝලේ ළමයි රූබික් කියුබ් ගෙන ආවා. රූබික් කියුබ් එක ස්කූල් වල ඊට පස්සේ නැත්තම් වෙන රටවල් වල වෙන ඔව් තියෙන එකක් නේ. ඔව්. මේ මේ රත්නපුර පැත්තේ ඉස්කෝලේ ආ. ඉස්කෝලේ තිබ්බ රූබික් කියුබ් එකට ඔක්කොම අරගෙන ඉවර වෙලා දැම්මලු පොල් ගෝලියට කියලා. මං කියන්නේ මහත්තයෝ ඉස්කෝලේ ළමයි චිල්ඩ්‍රන් හොල්ට් මොකක් කියන්න එපා. ඇයි? තමන් Facebook එක අරන් විසි කරා වගේ. ඇයි බං? ළමයි ළමයිගේ thinking එකක් හැදෙන්නේ හැදෙන්නේ නෑ. චෙස් වගේම තමයි. චෙස් රූබික් කියුබ් වගේ දේවල් වල තමයි. නෑ මං කියන්නේ ළමයින්ගේ විනෝද ඒ හිතුවත් දැන් නිකන් අර පාට පාට තියෙනකොට නිකන් ජෝක් එකක්. ඇඩ්ජස්ට් ගන්න බං තියෙන්නේ. තියලා ඇඩ්ජස්ට් ගන්න බං තියෙන්නේ. සරලවම තියෙන්නේ ඇයි ඒවා මොඩකම. දුකක් තමයි ගුරුවරුන්ගේ. මම කියන්නේ මම ඔන්න ඔය දරත් මම කියන්නේ. මොකද දන්නවද? ළමයින්ට විනෝද වෙන දේවල් තියෙන ටික පොසිටිව් දේවල්. ධනාත්මක දේවල් ටික විනෝද වෙන්න තියෙන, කැපිලා පේන්න තියෙන කාලය මේ වැය කරන්න තියෙන ධනාත්මක දේවල් ටිකත් හිරිහැර සීමා කරනවා නම් ඉතින් සිගරට් ගහනකොට මොකක් කියන්නේ තමයි.